ඔයගොල්ලෝ ඔක්කොම නැවතත් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බ වීඩියෝ එකක තමයි ඉක්මනින් වැඩි කතා නැතුව ඒ වීඩියෝ එක පෙන්වන්න කරන විදිය. ඔයගොල්ලන්ට තියෙන දේ ගොඩක් ඉල්ලලා තිබ්බා Zoom meeting එක කොහොමද රෙකෝඩ් කරගන්නේ කියලා. ඒගොල්ලන්ගේ රෙකෝඩ් කරනවා කියන රෙකෝඩ් කරපු එක නෙමෙයි ඒගොල්ලෝ ප්ලේබැක් කරන්න කොහොමද කියලා තමයි ඉල්ලලා තිබ්බේ. ඒ කියන්නේ ගොඩක් අයට මේ සෙෂන් එක තේරෙනවා මේවා කරන නමුත් ඒගොල්ලෝ ප්ලේබැක් කරද්දී ඒගොල්ලන්ට ඒක ඩවුන්ලෝඩ් කරලා සේව් කරගන්න තියන්නේ නැහැ. ඉතින් මම අද කියලා දෙන්න ඔයගොල්ලන්ට ලේසියම ගොඩක් ලේසි කොහොමද ඒක කරගන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට කොහොමද කොතනකින් වුණත් ලින්ක් එකක් හම්බෙනවනේ. ඒ ලින්ක් එක පුරුදු විදිහට කොපි කරගෙන මේ Firefox browser එක තමයි ඕනේ. වෙන browsers වලින් හරියන්නේ නැහැ. Firefox browser එක අනිවාර්යයෙන්ම ඕනේ. ඊට පස්සේ මෙතන අර කොපි කරගත්ත ලින්ක් එක කොපි කරලා paste කරන්න තියෙන්නේ. මම මෙතන paste and go කියනවා. ඊට පස්සේ මේක මම ළඟට participate වෙච්ච session එක online lecture එක. ඒතකොට ඒත් මේ පොඩ්ඩක් internet slow ළමයි මොකද මම මේ Windows 11 download කරන ගමන් ඉන්නේ. ඊට පස්සේ දැන් මම මේක play click කරොත් මේක play වෙනවා. ඉතින් ඔය හැමතැනම මොකක් play වෙනවා. තේරුම් ගන්න. අර දැන් මේක මම computer එක download කරගන්න ඕන කරන්න ඕනේ දේම තමයි. මම shift එක ඔබාගෙන right click කරලා ඉවරලා මෙතන තියෙන save video as කෙනෙක් click කරනවා. මට තියන්නේ shift එක ඔබාගෙන තමයි press කරගෙන තමයි shift එක hold කරන් තමයි right click කරලා ඒක ගන්න.